ඉතින් තාමත් ඔයාට මීමුරේට එන්න බැරි වුණ කෙනෙක් නම් එහෙම නැත්නම් මීමුරේට එන්න බලාගෙන බලාපොරොත්තු තියාගෙන ප්ලෑන් කරන් ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් මැරෙන්න කලින් එකපාරක් හරි එන්න ඕනි තැන තමයි මීමුරේ කියලා කියන්නේ. මොකද ලංකාවේ තියෙන සුන්දරම, ලස්සනම, පට්ටම ලස්සනම ගම්මානයක් තමයි මීමුරේ කියලා කියන්නේ. එන්න අනිවාර්යෙන් ඇවිල්ලා මේ මීමුරේ තියෙන සුන්දරත්වය, අපූර්වත්වය විඳ ගන්න. ඒ වගේම මේ පාරිසරික කලාපයට කිසිම හානියක් වෙන කිසිම දෙයක් කරන්න එපා. පරිසරය ආරක්ෂා කරගන්න. මොකද මේ මිනිස්සු පණ වගේ මේ පරිසරය ආරක්ෂා කරගන්නවා. ඉතින් ඒ නිසා ඔබට බොහොම ආදරෙන් මතක් කරනවා එන්න බැරි වෙච්ච කෙනෙක් ඉන්නවා නම්, එන්න හිතන් ඉන්න කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් එන්න. එහෙනම් සංචාරකයා මේ විදිහට මීමුරෙන් සමුගන්නේ තවත් අපූර්ව සුන්දර ස්ථානයක ඔබව හමු වෙන්න බලාපොරොත්තුවක් ඉදිරි කරමින්. එහෙනම් අපි ගිහලා එන්න. ටටා බයි මීමුරේට.